අලුත් දවසක උදෑසන ගැන අපි කතා කරනකොට අලුත් දවසක උදෑසන ජීවිතයේ නව ආරම්භයකි. හිරු එළිය සමග අපේ සිතුවිලි නැවුම් වෙයි. අතීතයේ අඳුරු මතකයන් අමතක කර අද දවස සතුටින් ගත කිරීමට තීරණය කරමු. සෑම උදෑසනක්ම අපට දෙවන අවස්ථාවකි. අපේ සිහින සැබෑ කර ගැනීමට අලුත් බලාපොරොත්තු ඇති කරගනිමු. අද දවස ඔබේ ජීවිතයේ සුවිශේෂී දවසක් කරගන්න. ගැටලු ඔබ සිහින සැබෑ කර ගැනීමට අවශ්‍ය ධෛර්යය සහ ශක්තිය ඔබ තුළ ඇත. මේ සෑම ගැටලුවක්ම මිනිස් ක්‍රියාකාරකම් නිසා ඇතිවන ඒවා බව අපි දන්නවා. එහෙත් සතුටුදායක කරුණ නම් සියල්ලම වෙනස් කිරීමේ හැකියාව අප සතු වීමයි. අපට පුළුවන් පරිසර හිතකාමී භාණ්ඩ පරිභෝජනය කිරීම, ප්ලාස්ටික් භාවිතය අඩු කිරීම, ගස් සිටුවීමට සහ වනාන්තර සංරක්ෂණයට සහභාගි වීම, බලශක්ති සංරක්ෂණයට සහ විකල්ප බලශක්ති භාවිතය, ජලය අපතේ ණයවීම. මතක තබා ගන්න, කුඩා ක්‍රියාවක් වුවත් විශාල වෙනසක් ඇති කළ හැකි. එක් අයෙකුගෙන් ආරම්භ වන වෙනස ප්‍රජාවක් දක්වා පැතිර යා හැකි. පරිසරය රැක ගැනීම කාලීන මාතෘකාවක් නොව මිනිස් පැවැත්ම සඳහා අවශ්‍ය අවශ්‍යතාවයක්. අපි පරිසරය සංරක්ෂණය කරමින් පරිසරය ලබා දීමේ වගකීම භාර ගැනීම සිදු කළ යුතුයි.